අපි කතා කරන්න යන්නේ ඇවිල්ලා කස්ටමර්ස්ලා අපෙන් මේන්ලි ආපු ප්‍රශ්න තුනක් ගැන. එකක් ඇවිල්ලා අපි ඇයි ප්‍රයිස් දාන්නේ නැත්තේ කියන එක. මේන්ලි ඇවිල්ලා අපි ප්‍රයිස් දාන්නේ නැත්තේ ඇවිල්ලා අපේ මේ වගේම වැඩ කරන සහෝදර ආයතන තියෙනවා. ඒවට අසාධාරණයක් වෙන්න ඕන නිසා තමයි මේකේ ප්‍රයිස් දාන්නේ නැත්තේ. ඔයගොල්ලන්ට කෝල් එකක් දීලා නැත්නම් WhatsApp message එකක් දාලා අපිට අපෙන් ප්‍රයිස් ඒ ගැන අහගන්න පුළුවන්. ඊට අමතරව අපි කරන්නේ රෙයිස් විතරමද කියලාත් අහනවා කට්ටිය. අපි රෙයිස් විතරක් නෙවෙයි කරන්නේ. අපි වෙසල් කරනවා. ඒ වගේම Suzuki Fronx එක කරනවා, Magnite. දැන් මාකට් එකේ තියෙන අලුත් වාහන ඕන වාහනයක් කරනවා. ඒ වගේම පරණ වාහනත් අපි කරනවා. අපි මේන්ලි මේ වෙසල් එක බැලුවොත් එහෙම මේ වෙසල් එකට අපි කරලා තියෙනවා රැට් ගාඩ් එක ගහලා තියෙනවා. ඒ වගේම welcome light එක දාලා තියෙනවා. ඒත් එක්ක ෆ්‍රොන්ට් ඇන්ඩ් රියර් රෙකෝඩින් කැමරාවක් දාලා තියෙනවා. අපි මේ වාහනේ මොකද්ද කරලා තියෙන්නේ කියන එක බලමු. ඒ වගේම තව වැඩ වගයක් යනවා. අපි ඒවලත් බලමු. ඊට අමතරව කස්ටමර්ස්ලා මේන්ලිම අහන අනිත් ප්‍රශ්නේ තුන්වෙනි ප්‍රශ්නේ තමයි Nissan Magnite එකට 360 කරන්න පුළුවන්ද කියන එක. කස්ටමර්ස්ලා ගොඩාක් අහලා තිබ්බා. ඒ නිසාම තමයි මේ වීඩියෝ එක මේන්ලි දාන්නේ. Nissan Magnite එකටත් අපි Toyota Raize වලට කරනවා වගේම 360 එක කරලා දෙන්න පුළුවන් full night vision එකත් එක්ක. මේ Nissan Magnite එක 360 එක ගහන ගමන් තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ ෆ්‍රොන්ට් කැම් එක එන්නේ මේ විදියට. ඒ වගේම සයිඩ් මිරර්ස් වලටත් අපි කැමරා එක දානවා. කිසිම ඩැමේජ් එකක් එන්නේ නැතුව ප්‍රොෆෙෂනල් විදියට මිරර් එකටත් 360 එක එන විදියට කැමරා එක දාලා තියෙනවා. ඒ වගේම රියර් කැමරාවක් තියෙනවා. මේ වගේම දාලා ප්ලේයර් එකක් දාලා මේකට කැම්පස් යුනිට් එකකුත් දාන්න ඕනේ. ඒ ටිකක් දාලා 100% ප්‍රොෆෙෂනල් විදියට වැඩේ ඉවර කරලා දෙන්න පුළුවන්. ඔයාගේ වාහනේටත් මේ වගේම ලස්සනට වැඩ ටික කරගන්න ඕන නම් අපිට කෝල් එකක් දීලා අපොයින්ට්මන්ට් එකක් දාලා අරන් එන්න. අපි ඔටෝ ලවර්ස් වැලිසර.